සුබ දවසක් ඉතින් මගේ යාළුවෝ නඩත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා YouTube කොත්තුව අපේ YouTube channel එකට. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලා ඉතින් subscribe button එක press කරලා ඊට එහා පැත්තේ bell icon එක click කරලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ වටිනා videos ඒ වෙලෙම ඔයාලා ළඟට ගෙන්න ගන්න. හොඳයි ඉතින් මගේ යාළුවනේ අද ගෙනාව ඔයාලට ටිකක් වෙනස් වීඩියෝ එකක් ad බලන්නවත් surveys ඒවා කිසිම දෙයක් නෙමෙයි. ටිකක් වෙනස් විදියට සල්ලි හොයන්න පුළුවන් වීඩියෝ එකක් ගෙනාවා. ඔයාලට මෙන්න මේක තමයි site එක. මේකේ ඔයාලට තියෙන්නේ emails කියවලා සල්ලි earn කරන මෙතන clicks genuine කියලා get paid to read email කියලා මෙන්න මේක තමයි යාළුවනේ site එක. ඔයාලට මේකේ email කියවලා තමයි සල්ලි හොයන්න තින්නේ. අපි බලමු කොහොමද මේකේ වැඩ කරන්නේ කියලා. ඉස්සෙල්ලා අපි account එකක් හදාගන්න බලමු. මෙතන ඔයාලට පේනවා register කියලා තියෙනවා. අන්නේ register උඩ click කරන්න. ඉතින් අනේ පහළ description එකේ link එක දාලා තියෙනවා. අන්නේ link එකෙන් එන්න. link එකෙන් ඇවිල්ලා ඔයාලට පුළුවන් සාර්ථක account එකක් හදාගන්න. මම දැන් මේ කියලා දෙන විදිහට. ඒ නිසා පහළ description එකේ තියෙන link එකේ එන්න. link එකෙන් ඇවිල්ලා සාර්ථක account එකක් හදාගන්න. මෙන්න මේ විදිහට registration ආවොත් මෙතන ඔයාලගේ user name එක කියලා. මෙතනට ඔයාලගේ user name එක දීලා මෙතන වැඩ කරන email address එක දෙන්න. ඒ වගේම යන පළහැරි ගියාම password එකක් කියලා. password එකක් කියනකොට characters 4ට වඩා වැඩි capital symbol කලවම් වෙච්ච numbers තියෙන password එක දෙන්න. ඊට පස්සේ මෙතන පල්ලෙහාට ගියාම එතනම පල්ලෙහාගේ ඒ දීපු password එක හරියටම ආයෙ දීලා disable pin කියන තැන ඔයාලා කැමති pin එකක් දෙන්න. අවම ඉලක්කම් 4ක්වත් තියෙන්න ඕනි pin එක දෙන්න. ඊට පස්සේ මෙතන birth year එක දෙන්න. මෙතන refer කියලා ඔයාලා refer කෙනෙක්ගෙන් ආවනම් මෙතෙන්ට refer මේක වැටලා ඇති. මම එහෙම නැති සදාය මට මේක වැටලා නැත්තේ. ඔයාලා මගේ link එකෙන් ආව මෙතෙන්ට මෙතන fill වෙලා ඇත්තේ. ඊට පස්සේ මෙතන verification එකට මෙතන I am not a robot කියන තැන මෙතන tick mark එකක් දාන්න. tick mark එකක් දාලා ඔයාලට captcha එකක් කියව captcha එක fill කරගන්න. සමහරවල්ලාට captcha එකක් නැතුවත් මෙතන හරිය වැටෙන්න පුළුවන්. detected country එක මෙන්න ඔයාලා ලංකාවේ ඉන්න ඔයාලා country එක මෙතන ඉබේට වැටලා ඇති. මෙතෙන්ට tick mark 3 දාගන්න. මේ තුනටම tick mark දාගෙන දාලා මෙන්න මෙතන register උඩ click කරගන්න. හරියට යනවා අපි දැන් මේ ටික fill කරගෙන බලමු කොහොමද වැඩේ කරන් යන්නේ කියලා. හොඳයි තියන්නේ අපේ account එක register click කරලා පස්සේ මෙන්න මේ විදිහට එනවා. අපේ account එක activate not activate secure mail අපේ email දීපු email address එකට යාලා email එකක් යවලා කියලා කියනවා activation link එකක්. ඒක click කරලා තමයි අපේ account එක active කරලා හරියට මේ account එක create කරගන්න ඕනි. ඉතින් යාළුවේ අපි දැන් email එකට ගිහලා බලමු account එක active කරලා link එක ඇවිල්ලාද කියලා. හොඳයි තියන්නේ මේ තියෙන activation link එක. activation එක click genuine මෙන්න මේ please click the following link finish the registration කියලා process. මේ registration එක සම්පූර්ණ වෙන්න මෙන්න මේ click මේ link එක මේවට පේන link මේ link එක click කරලා account එක active කරගන්න කියලා තියෙනවා. දැන් අපි මේක මම click කරා. ඊට පස්සේ දැන් ඔන්න page එක open වෙන account එක active කරගන්න. හරියට operation successful you will redirected කියලා දැන් කෙලින්ම account එක login page එක තමයි යන්නේ. account එක දැන් යාළුවනේ මගේ account එක සම්පූර්ණ active වෙලා ඉවරයි. දැන් අපි බලමු log වෙලා කොහොමද වැඩ කරන්නේ කියලා. මෙතන ඔයාලගේ email address එකයි password එක දීලා කලින් වගේ මෙන්න මේ captcha fill කරලා මෙතන login දෙන්න. ඊට පස්සේ අපිට සාර්ථක account එක log වෙන්න පුළුවන්. මම දැන් account එක log වෙලා ඊටු ටික පෙන්නන්නම් ඔයාලට. හොඳයි යාළුවනේ email address එකට ගියවට පස්සේ එයාලා එවනවා අපිට මෙන්න මේ විදිහට verification code එකක් වෙනවා. ඒ code එක මෙන්න මෙතන type කරලා confirm දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි account එක log වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට දැන් මට මේ විදිහේ code එකක් ඇවිල්ලා තිනවා. මේ code එක මෙහෙම copy කරලා මෙතන ගියලා paste කරලා මෙතන confirm දෙන්න ඕනේ. confirm දුන්නාට පස්සේ තමයි අපිට account එක log වෙන්න පුළුවන් වෙන්නේ. හොඳයි තියන්නේ ඔන්න මම account එක log වුණා. මේ තියෙන්නේ මගේ clicks gen account එක. දැන්ට නම් මගේ කීයක්වත් නැහැ. මෙතන යාලා Fuset Hub account එක දැන් නැති නිසා මෙන්න මේක තමයි dashboard එක. Fuset Hub account එක දැන් නැති නිසා අපිට pay එකට වගේ තමයි ගන්න පුළුවන්. ඒ වගේ එකක් තමයි ගන්න පුළුවන් ඉන්නේ. අපි ගැන පොඩ්ඩක් බලමු.
මෙතන මුලින් ඔයාලා මේ ඩෑෂ්බෝඩ් සමර කියන්නේ මේ ඩෑෂ්බෝඩ් එක අපි ඩෑෂ්බෝඩ් එකේ තමයි යාළුවනේ ඉන්නේ. මෙතන earn කියලා දෙනවා. අන්නේ earn කියනකොට ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන මේ විදිහ ඔෆර් එක කියලා එකක් වැටලා තිනවා. අපි දැන් ඒක ක්ලික් කරලා බලමු මොකක්ද ඒකේ තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහ තමයි එන්නේ යාළුවනේ. මේ දැන් ඔය ඊමේල් එකත් තමයි ඇවිල්ලා තින්නේ. මෙතන ඕපන් දෙන්න. මේ සබ්මිට් කියලා ඉන්නේ. අන්නේ සබ්මිට් උඩ එකපාරක් ක්ලික් කරන්න. once of your fields contain life goal character කියලා තියෙනවා. මම ඔයාලට කිව්වා මට දැන් මේකේ ෆියුචර් ඩබ් එක නැති නිසා පේජ් එකට ගන්න තියෙන එක මේ මෙතන කොනේ තියෙනවා මෙතන මේ අයිකන් එකක් තියෙන. ඒකට ක්ලික් කරලා පස්සේ ඔයාලට පෙනේ. යාලා කියලා තියෙනවා new payout option කියලා. යාලා ෆියුචර් ඩබ් එක වෙනකොට ෆියුචර් ඩබ් එක නවත්තලා තියෙන නිසා ෆියුචර් ඩබ් එක වෙනකොට යාලා payer කියන එක ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. කියන්නේ payer account එකට ඔයාලගේ payer එකට විඩ්‍රෝවල් එක ගන්න පුළුවන්. මිනිමම් payout එක $7.5යි. $7.5න් ඔයාලට payer එකට විඩ්‍රෝවල් එක ගන්න පුළුවන් කියලා යාලා කියලා තිනවා. අන්න ඒක තමයි ඔයාලට ඊළඟට කියන්න තියෙන දේ. ඉතින් යාළුවෝ මෙන්න මේක තමයි site එක. මෙතන මේ earn කියන එකෙන් තමයි ඔයාලට earn කරන්නේ. දැන් මේ earn කියලා මෙතන ගියාට පස්සේ ඔයාලට emails එනවා. ඒ email කියවන්න තමයි තියෙන්නේ. දැන්ට නම් මට emails මුකුත් නැහැ. මේ emails ආවට පස්සේ ඔයාලට පුළුවන් emails කියවලා ඒ කියන්නේ ඒව කියවලා ඒව සබ්මිට් කරලා මෙන්න මේක එයාලා මේ දැන් මේ පෙන්නලා තින්නේ කොහොමද මේක වැඩේ කරන්න කියලා. දැක්කද මේ විදිහට login ID ඒ ටික දීලා email එක කියවලා login ID ටික ඒ ටික සබ්මිට් කරලා පස්සේ ඔයාලට අදාළ මුදල් ගාන හම්බෙනවා. ඒකේ දැන්ට නම් මට emails මුකුත් නැහැ. මම account එක හදාගත්ත නිසා වෙන්නේ කොහොමවත් අන්නේ විදිහට තමයි ඔයාලට earn කරන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔන්න ඔය ටික තමයි site එක කියන්නේ. මෙන්න මෙතන referral system එකෙන් ඔයාලට referral income එකක් ගන්න පුළුවන්. email එකක් ඇවිල්ලා තිබුණා ගොඩක් හොඳයි පෙන්නන්නේ. ඒත් මේ වෙලාවේ මට emails ඇවිල්ලා නැහැ. මොකද account එක හදාගත්ත නිසාම වෙන්නේ නැති. ඇත්තට මේ ගැන සමාව වෙන්න. email එක ක්ලික් කරලා කොහොමද වැඩේ කරන්න කියලා පෙන්වන්න බැරි වෙච්ච එකට. ඒවත් මම ඔයාලට අර email එක ක්ලික් කරලා කොහොමද වැඩේ කරන්න කියලා කිව්ව විදිහට පැහැදිලි ඇති කියලා හිතනවා. ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මම උත්තරයක් දෙන්නම්. ඉතින් යාළුවනේ site එක ගැන ඔයාලට මෙච්චරයි කියන්න තියෙන්නේ. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒ වගේ වීඩියෝ කොහොමද තව කෙනෙක්ට දැනගන්න share කරන්න. එන යාළුවා අතට මම ඔයාලගේ සමග කරනවා සුබ දවසක්.